ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා පිළිගන්න ඔබ සියලු දෙනාවම කැදැල්ල YouTube channel එක වෙත. ඔයාලා තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කර අපට සහයෝගය ලබා දෙන්න. හොඳයි එහෙනම් මෙම ඉඩම සමග නිවස තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ. ඉඩමේ ප්‍රමාණය පර්චස් 14යි. මෙම ඉඩමේ සිට දාර්ලුව දුම්රිය නැවතුම් පොළට කිලෝමීටරයක්ද බෙම්මුල්ල දුම්රිය නැවතුම් පොළට කිලෝමීටරයයි මීටර් 400ක්ද යක්කල නගරයට කිලෝමීටර් 5ක්ද ගම්පහ නගරයට කිලෝමීටර් 4ක් වගේ දුරක් තමයි තියෙන්නේ. ඒ වගේම ගම්පහ වේයන්ගොඩ බස් පාරට මීටර් 50ක් වගේ දුරක් තමයි තියෙන්නේ. මෙම නිවසේ නිදන කාමර 3ක්, කෑම කාමරය, කුස්සිය, ඒ වගේම නාන කාමරය තමයි තියෙන්නේ. ජලය, විදුලිය සෑම පහසුකමක්ම තියෙනවා. ඒ වගේම මෙම මුළු නිවසටම ටයිල් අල්ලලා සිවිලින් ගහලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ අංග සම්පූර්ණ නිවසක් තමයි තිබෙන්නේ. හොඳයි, මම ඔයාලට වැඩි විස්තර දැනගන්න මේ නිවසේ අයිතිකරුගේ දුරකථන අංකය කියන්නම්. 077 24 23 924. ඒ වගේම මෙම ඉඩමේ මිල ලක්ෂ 48යි. ඔයාලට මිල ගණන් සාකච්ඡා කර ගැනීමේ හැකියාවද තියෙනවා. හොඳයි එහෙනම් මේ වගේම අලුත් වීඩියෝ එකකින් අපි ඉදිරියේදීත් මුණ ගැහෙමු. ඔබට සුබ දවසක්.